නොඅඩුව අපට ලබා දෙන්නට පුළුවන් පියාසර කරලම යන්න පුළුවන් ඔබට මම ඔබට ඔබේ ශාස්ත්‍රීය නිපුණතාවයට ඔබේ මේ ප්‍රායෝගික ඉදිරිපත් කිරීමට මගේ ගෞරවය මම මේ වෙලාවේ පුද කරන සාරංග ඔබට ජය වේවා මෙවැනි ගීත ගායනා කිරීමේදී අපි බලාපොරොත්තු වෙන සුළුසුළු දේවල් සිදුවෙන බව ඉතින් හරිම ප්‍රශංසනීයයි හිතනවාද මේ ආකාරයෙන් වූ ශාස්ත්‍රීය ගීත ගායනා කිරීම මේ රණවීර රේල්ස්තා වේදිකාවේ මේ ගායන අභිෂේකයේ ජයගන්නට ප්‍රමාණවත් කියලා ශාස්ත්‍රීය ගීතම කියලා එහෙම මම එහෙම හිතනවා නෙවෙයි මේ මේකෙදී ඇවිල්ලා අපි මා දැන් මම තරඟයකට ඉදිරිපත් වෙද්දී මම මට පුළුවන් ආකාරයක් තියෙනවා මගේ හැකියාව මම තේරුම් අරගෙන මම ඒක ඔස්සේ තමයි යම්කිසි දෙයක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන. ඒතුලින් මම යම් රසඥතාවයක් ප්‍රේක්ෂකයන්ට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔව්. එලෙසින්ම අවදානම් කලාපයට යන්නට ඔබතුමියට සිදු වුණා? යන්න සූදානම්. යන්න සූදානම්. මම හිතන්නේ නමුත් බලමු එදා දවසේ ඔබ ගායනා කළේ සුචාතා අත්නායක මහත්මියගේ ඊටාම මధుර ගීතයක් මේ ගීතේ මුර්කීස් සියල්ලක්ම පෙරාපු රත් ඔබ තාම ගැඹුරු පියවරක් තැබුවා මේ අවසාන වටයන්ට ගැළපෙන ගීතයක් තෝරාගෙන බොහොම පරිස්සමෙන් ඔබ කිසියම් බරපතල පියවරක් ලැබුවා බලමු අපි මේ පියවර අප කෙලස විනිශ්චය කරයිද කියලා ඔබ හොඳ භාවයකින් ගීතය ගායනා කළා කියලා මට හැඟෙනවා ඒ නිසාම ඔබට හොඳ ඉදිරි ගමනක් යන්නට පුළුවන් හොඳ ඉදිරි ගමනක් යන්නට වරම් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ෆේස්තා වේදිකාවේ 20000ක් රණවිරු තරු අතරින් පැමිණි ගමනේ ශ්‍රී ලංකා නාවික හමුදාව නියෝජනය කරන එකම රණවිරු තාරකාවිය ඔබයි. මොකද හිතන්නේ මේ ආගමන පිළිබඳව? මෙතෙක් දුරට රණවිරු ෆේස්තා තරඟේ ගමන් කිරීම ගැන හරිම සතුටුයි. ගෞරවනීය විනිශ්චය මණ්ඩලයටත් සංගීත අධ්‍යක්ෂක තුමාතුළු සංගීත මණ්ඩලයටත් ශ්‍රී ලංකා නාවික හමුදාවටත් මගේ ආදරණීය ප්‍රේක්ෂක ජනතාවටත් මම හිස නම ආචාර කරනවා මා මෙතෙක් දුර මේ තරඟයේ ඉදිරියට ගෙනාවට අද දවසේ පිළිබඳව ඔබතුමියගේ බලාපොරොත්තුව කෙබඳුද ඒත් මම බලාපොරොත්තු වෙනවා ඉදිරියට තව හොඳින් තරඟේ හිටියොත් තරඟ කිරීමට අපි මේ රණවිරු තරු දෙපළව විශේෂයෙන්ම ශ්‍රී ලංකා ගුවන් හමුදාව නියෝජනය කරන එකම රණවිරු තරුව ශ්‍රී ලංකා නාවික හමුදාව නියෝජනය කරන එකම රණවිරු තාරකාවිය මේ ලෙස විනිශ්චය බලාපොරොත්තු වෙන සිටින මොහොතේදී මම කැමති ප්‍රවීණ රංගදර ජැක්සන් ඇන්තනි මහත්මයාට නැවතත් යොමු වෙන්නට එදා ඒ අහපු ප්‍රශ්නයට ඒ ප්‍රශ්නාර්ථයට මම කැමති තවත් දිගු කරනවා නම් විශේෂයෙන්ම බලාපොරොත්තු වෙන අද දවසේදීත් ඔබට පුළුවන් නම් සෙත් කවියක් මේ වෙනුවෙන් ගායනා කරන්නට කියා මම හිතන්නේ ඇයට දැන් සාමාන්‍යයෙන් දරුවෙක් ප්‍රසූත කරන්නට කිට්ටු වෙනකොට ඒ වටේම ඉන්න නෑදෑයෝ සීලු සුකීයෝ සීලුම දෙනා සෙත් කවි ගායනා කරනවා ආයෂට තියෙන වෙනසක් ආයෂට මුළු ලංකාවම සෙත් කවි කියනවා ඇය බිහි කරන්නට යන දරුවා නිරෝගී වේවා සැපවත් වේවා ආයුරාරෝග්‍ය සම්පත්තිය ඇයට ලැබේවා කියලා මේ මුළු රටම ප්‍රාර්ථනා කරනවා මේ රණවිරු රියල් ස්ටාර් වැඩසටහනට සහභාගී වෙන බොහෝ දෙනා ඔබට හරියට ආදරය කරනවා ඔබ කාන්තාවක විසින් ලැබිය හැකි උත්තරීතර ගෞරවය ආසන්නයේ සිටින්නේ ඒ නිසා මේ ඇගේ ඒ අර නාසික්කේ හඬ අපව සන්තෝෂයට පත් කරපු ඒ ලෙංගතු හඬ
තව නුදුරු දිනකදී තවත් එක්තරා ප්‍රාණියෙක්ව සුවපත් කරනවා. ඇයි ඔය ප්‍රේම ගීත ගායන හඬෙන් තව නුදුරු දිනකදී නැලවිලි ගී ගායනට තියෙනවා. ඒ නිසා හොඳම රසිකයෙක් සහ රසිකාවක් දැනටත් ඔබේ කුසතුල හුස්ම ගන්නවා. ඔබ කියනවා ඔබට මේ ශ්වසන අපහසුතාවක් තියෙනවා කියලා. ඒ ඇයි? ඔබ දෙන්නෙක් වෙනුවෙන් හුස්ම ගන්න ඕන. ඔබ ගෞරවනීය මාතාවක්. දෙදෙනෙක් වෙනුවෙන් තනියෙන් හුස්ම ගන්න තවත් ජීවියෙක් මෙලොවට බිහි කිරීමේ ගෞරවයට ආසන්නව සිටින ඔබ වීරවරියක්. ඒ වීරත්වයට ප්‍රශස්ති ගායන්නට හිතෙනවා. ඒ වීරත්වයට අපට උදම්මනන්නට හිතෙනවා. ඒ නිසා මේ ලංකාවේ සිටින සියලුම දෙනා වගේ අපි තුන් දෙනත් ඔබට සෙත් පතනවා. හිතෙන් සෙත් කවි කියනවා. ඔව්. ප්‍රියාසර නිලධාරී සාරංග දායක ශාන්ත මහත්මයා. පසුගිය සතියේ ඔබේ ඒ ගායනය සම්බන්ධව ඔබට හිමි විනිශ්චය මේ වන විටත් ලැබිය අවසන්. අද දවසේදී ඔබ දස දෙනා අතුරින් එක් විරුතරුවක් අවදානම් කලාපයේ රැඳී සිටිනවා. මේ රණවිරු රියල් ස්ටාර් ගායනාභිෂේකයේ ස්වභාවයයි. බොහෝ විට ඔබටත් සිදුවන්නට හැකි වේවි අවදානම් කලාපයේ රැඳී සිටින්නට. නිලධාරී සාරංග දායක ප්‍රශාන්ත ඔබ අවස්ථාව උදා කර ගන්නවා. තණ්හා ආශා තණ්හා ආශා උලගු කරේලා මග තොට නොබලා වද තුග නොසොයා එළිය දකින්නද මේ යන්නේ ඒ සැපත සුයන්නද මේ යන්නේ කතරේ රණවිරුතරු දෙපළක්ව සිය විනිශ්චය ලබා දෙන්නට මේ වේදිකාවට කැඳවන්නම්. ශ්‍රී ලංකා යුද හමුදාවේ කෝප්‍රල් සුභාෂිනී ගමගේ. ශ්‍රී ලංකා යුද හමුදාවම නියෝජනය කරන විරුතරුවකටයි මේ ළඟ ආරාධනය. ශ්‍රී ලංකා යුද හමුදා විජේබාහු පාදල රෙජිමේන්තුව නියෝජනය කරන කෝප්‍රල් අමරසිංහ බණ්ඩාර. යුද හමුදාවේ කෝප්‍රල් සුභාෂිනී ගමගේ කෝප්‍රල් අමරසිංහ බණ්ඩාරත් මේ වේදිකාවට කැඳවා ගත්තා. ඔබ දෙදෙනා අතත් පසුගිය වතාවේදී වගේ අද දවසේදීත් මේ කඩයිම ජයග්‍රහණය කරන්නට අවස්ථාව ලැබෙනවා. ඒ තීරණ ඒ විනිශ්චයන් මේ වන විටත් ලැබී සමාරයි. ඔබතුමියත් පසුගිය වතාවේදී ඒ කඩයිම ජයග්‍රහණය කරන්න තෝරාගත්තේ සුජාතා අත්නායක මහත්මියගේ ඉතාමත්ම මියුරු ගීත අසීරු ගීත. නමුත් ඒ මියුරු ගීතය ඒ අසීරු ගීතය ඔබ හොඳින් ශ්‍රය ගත්තා. ඒ බව විද්වත් දිනසිරි මඩුල්ලේ ඇගේම් තුළින් ඒ ප්‍රශංසා තුළින් අපිට
වැඩි ස්වර පරාසයක් තියෙන ගීතයක් මේක සහ ඊටම මියුරු විදියට ගායනා කර ගීතේ මියුරු විදියටම ගායනා කරන්න ඔබ දැඩි උත්සාහයක යෙදෙන ඔබ තව ටිකක් මිනිසුන් නිව කිරීමේ ශාස්ත්‍රය ප්‍රගුණ කළ ගත්තා නම් මේ ගීතේ තියෙන අරුත්වල තේරුම් ඔබ හොඳින් තේරුම් ගත්තා නම් ඒ අරුත්වලට ඒ තේරුම් වලට ඒ හැඟීම් වලට තව ටිකක් අනුගත වුණා නම් තව ටිකක් සෞම්‍ය වුණා නම් ඔබේ මේ ගායනා ශක්්‍යතාව එක මේ ගීතේ තියෙන භාවයන් හැඟීම් එකතු වේවි මිශ්‍ර වේවි බන්ධනය වේවි ඒ බන්ධනයෙන් ඔබට හොඳින් අපව බන්ධනය කරගන්න පුළුවන් වේවි හැබැයි ඔබ ඉතාමත් හොඳින් මේ ගීය ගායනා කළා කියලා මම විශ්වාස කරනවා ඒ හින්දා ඔබේ හඬටත් පෙම් බඳින්න අපට හිතෙනවා මේ රියස්ටා වේදිකාවේ මේ වන විට ඉතුරු වී තිබෙන කාන්තා නියෝජනයන්ගෙන් ඉතුරු වී තිබෙන රණවිරුතරු දෙපළගෙන් කෙනෙක් ඔබ විද්වත් විනිසුරු මා තබා ගන්නට සුවසක් ප්‍රේක්ෂක ජනතාවත් එසේම අද දවසේදී තීරණය කර ඇතයි මා විශ්වාස කරනවා කොයි විදියටද මේ රියල් සාවේදිකව ඡාය ගන්නට මේ ඉදිරියට යන්නට කොයි ආකාරයෙන්ද ඔබගේ සැලසුම ඇත්තටම මේතාක් දුරාපු ගැන ගොඩක් සන්තෝසයි ඉතින් මට ඇත්තටම විනිශ්චය මණ්ඩලෙන් ලැබෙන උපදෙස් ඉතාම වටිනවා ඔවුන් මගේ යහපතට මාව දිරිමත් කරනවා හැම වෙලේම වැරදි අඩුපාඩු තියෙන දේවල් පෙන්වලා දෙන්නේ යම් කිසි ගීතයක් ගායනා කරන අඩුපාඩු පෙන්වලා දෙන්නේ Tamanට ඒ ඊළඟ වටයේදී ගයන ගීතය හොඳින් ගායන්න කියන බලාපොරොත්තුෙන් ඉතින් ඇත්තටම මම ඒ උදන් ඉතාම ආදරෙන් පිළිගන්නවා ඉතින් ඉදිරියට යන්න ඒ උපදේශ මතින් ගීත හොඳ පුහුණු වීමකින් ගායනා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තවත් ප්‍රශ්නයක් අහන්න හිතුණා. කාන්තා නියෝජනයේ දෙදෙනෙකුට සීමා වෙලා. ඔබතුමියගේ ලොකු විශ්වාසයක් තියෙනවද? අවසන් විරතරු පස්සනාතරට යන්නට එහෙමත් නොමැතිනම් සුපිරි රණවිරු රියල් ස්ටාර් කිරුළ දිනා ගන්නට. තරංගයක ස්වභාවයේ ජයපරදුම මමත් එක් තරගකාරියක් නිසා මගෙත් බලාපොරොත්තු තරගේ ජයග්‍රහණය කිරීම. ඉතින් මම ඒ විශ්වාසයෙන් පසු වෙනවා. මට පුළුවන් දුරක් යන්න මම උත්සාහ දරනවා හොඳින් ගීත ගායනා කරලා. යම් හේකින් මේ වේදිකාවෙන් අද දවසේදී ඔබට සමුගන්නට සිදු වුණා. ඒක වෙන කනගාටුවක් නැහැ. මොකද මේ දුරාපු එක ලොකු ජයග්‍රහණයක්. ඉතින් ඒකට මම පසුතැවිලි වෙන්නේ නැහැ කොහොමටත්ම. මේ ආපු ගැන මට ගොඩක් සතුටුයි. එසේනම් ඒ සතුට අද දවසේදී ත්‍රීව්‍ර කරගන්නට ඔබට ඒ විනිශ්චයන් තුලින් අවස්ථාවක් ලැබේද? අපි බලමු. කෝකල් අමරසිංහ බණ්ඩාර ඔබ ගියවර ගායනා කළේ යුග ගීතයක්. මං හිතන්නේ ඔබේ විනිශ්චයන්ට අනුව ගියවර ඔබ සිටියේ අවදානම් කලාපේ. ගියවර අවදානම් කලාපේ සැරිසරු ඔබ රූකාන්ත ගුණතිලක ශිල්පියාට පින් සිද්ධ වෙන්න ඔබ අවදානම් කලාපයෙන් ඉවත් වුණා කියලා මට හිතෙනවා. ඔබේ හැකියාව ගිය වතාවට වඩා මේ වතාවේදී වැඩිපුර පෙන්වන්නට ඔබට පුළුවන්කම ලැබුණා. මම ගිය වතාවේ ටිකක් බය වුණා. මේ වතාවෙන් ටිකක් සන්තෝසයි. මේ ගීයේ ඒ ගායක ගායිකා යුවල පැරණි සහ නව ගායනා කළ ඒ දෙකෙන්ම ඔබ යම් යම් දේවල් උකහාගෙන තියෙනවා අද ඔබේ ගායනය ගැන අපට පැහැදීමකට පත් වෙන්න පුළුවන් විනිශ්චය මණ්ඩලයේ ඒ විනිශ්චයත් සමගින්ම ප්‍රේක්ෂක මනාපය අනුව ප්‍රේක්ෂක තීන්දුව තීරණ අනුව ඔබ අවදානම් කලාපයට ආවිද එසේත් නැතිනම් විරුතරු නව දෙනාගේ ඒ කණ්ඩායමට යාමට අවස්ථාව ලබා ගනීවිද කොහොමද අද දවසේදී ඔබට ඔබේ ප්‍රේක්ෂකයන් මොන වගේ සාධාරණයක් ඉටු කර ඇති කියලා ඔබ හිතනවද? ඇත්තෙන්ම මම හිතනවා මා වෙනුවෙන් හොඳ සාධාරණයක් මගේ ආදරණීය ප්‍රේක්ෂක ජනතාව ඒ වගේම ආදරණීය මගේ විනිශ්චය මණ්ඩලය සිළුම් දෙනා